ඉස්සර අපේ ගමේ හැම අවුරුද්දකම කවි මඩුවක් එක්ක සල්පිලක් කරනවා. ඉතින් ඒ සල්පිලේ කවි කියන්නේ ගමේ ඉන්න මිනිස්සෙක්. මිනිස්සුන්ගේ අඩුපාඩු තමයි මේ කවි වලින් කියන්නේ. ඒක හරියට නිකම් මේ හිට් පාස් කරනවා වගේ දෙයක්. ගමේ ග්‍රාම සේවක මහත්තයාගේ අඩුපාඩු, එතකොට පොලිසිය ලොකු මහත්තයාගේ අඩුපාඩු. හැබැයි ඒ කවුරුත් ඒ කවි කියන මාමත් එක්ක අමනාප උනේ නේ. තමන්ගේ අඩුපාඩුව කියන කවිය අහලා මිනිස්සු hina වුණා කියලා අර කවිය කියපු මනුස්සයාට කවුරුත් ගහන්න ගියේ නෑ. ඒ වෙනුවට ඒගොල්ලෝ කරේ තමුන්ගේ අඩුපාඩු හදාගත් එක. ඒත් මං ඊයේ නිවුස් එක දැක්කා මේ සෝෂල් මීඩියා නියාමනය කරන්න හදනවා කියලා. නියාමනය කරන්න හදනවා කියන වචනේ තේරුම හරියටම කියන්න මන් දන්නේ නෑ. හැබැයි මට එක දෙයක් තේරෙනවා. ඉස්සර අපේ ගමේ පිළිගත්ත මිනිස්සෙකි අදහස් ප්‍රකාශ කිරීමට තියෙන අයිතිය නේද මේ නැති කරන්න හදන්නේ කියලා. කෝලම් නාට්‍ය, සොකරි නාට්‍ය, ජන නාට්‍ය, ජහුට නාට්‍යවල විතරක් නෙමෙයි. කොහොඹා කංකාරිය, පහතරට තොවිල් පොවිල් වල පවා මිනිස්සු පාලනය කරන රජුරෝ මැති ඇමතිවරු උපහාසයට ලක් කළා. මිනිස්සු ඉල ඇදලකන් hina වුණා. එයාලා උපහාසයට ලක් කරේ ඒ තනතුරු ගැන තරහින් නෙමෙයි. ඒත් ඒගොල්ලෝ ජනතාවගේ මතය තමුන්ගේ නිර්මාණ ඇතුලේ අරගෙන ගියා. පොලිස් කෝලම, අඬබෙර කෝලම කියලා කියන්නේ අද Facebook වල තියෙන පොලිසිය විවේචනය කරන, මාධ්‍ය විවේචනය කරන ඒ කාලේ පෝස්ට්ම තමයි. වෙනස අද අකුරු වලින්, ෆොටෝ වලින් කරන ටික ඒ කාලේ මිනිස්සු රංගපාල පෙන්නවා. තමන්ව විවේචනය කළා කියලා රජවලු කෝලම් නාට්‍ය තහනම් කළේ නැහැ. ඒවට වැටබඳින්න ගියේ නැහැ. ඒත් අද එහෙම විවේචනය කරන කෙනාව මුලින්ම බය කරනවා. ඊට පස්සේ නැති කරනවා. දැන් වාරණය කරන්න හදනවා. ඇයි බැරි මිනිස්සුන්ගේ අදහස් දක්වන්න තියෙන අයිතියට ගරු කරන්න? ඇයි? ඇයි බං මටම මෙහෙම වෙන්නේ? තරහද මාත් එක්ක?
තරහ නැහැ. හැබැයි රැවටිච්ච එකට හරි දුකයි. සමහර විට රවට්ටන එකයි රැවටෙන එකයි අපේ ඥාන වලින්ම එන එකක් වෙන්නේ. ඒකනේ අපේ මිනිස්සු ආයෙත් නම් තොපිට දෙන්නේ නැහැ කිය පරණ අදහස් වලටම රැවටි තමන්ගෙමයි කියලා පක්ෂ බදාගෙන ඉන්නේ. අපේ රටේ ලස්සනයි කියලා කියන්නේ සුදු පාටට. එහෙව් රටේ අපේ පාටට කිව්වේ තලෙලලුයි නෙමෙයි කළුයි කියලා. හැබැයි ඉතින් අපේ පන්තියේ අපිත් එක්ක එකට ඉගෙන ගත්ත කොල්ලෝ පොර කන තරමක් පොර කෑවේ සුදු කෙල්ලන්ට. හැබැයි ඉතින් සාහිත්‍ය පාඩමේ උගන්වනකොට වනන තරමක් වනන්නේ ලස්සන කළු ලඳුන් කියලා. මම මේ කල්පනා කරන්නේ ඇයි මේ මිනිස්සු අපිට බොරු උගන්වන්නේ කියලා. අපේ අප්පච්චි නැති වුණාට පස්සේ මං ලෝභකමක් නැතුව මගේ ඉස්කෝලේ ගමන නතර කරලා මගේ නාංගිගේ මල්ලිගේ අධ්‍යාපනය වෙනුවෙන් නොවිදිනා දුක් විඳා. ගොයන් කපන්න ගියා. අම්මත් එක්ක හරියට කුලී වැඩට ගියා. ඉතින් මං කට්ට කලෝනා. ගෙදරටම නාකි වුණා. 40 පෙන්නට පස්සේ මාව බලන්න ආවේ ඇඳ ළඟට ටැප් එකක්වත් හයි කරගන්න බැරි පිරිමි. මට ඕන උනේ මැරෙන්න යන මිනිස්සුෙකුට වතුර දෙන ගෑණියෙක් වෙන්න නෙමෙයි. ජීවත් වෙලා ඉන්න ආස පිරිමියෙක් එක්ක ජීවත් වෙන ගෑණියක් වෙන්න. හැබැයි ඉතින් ඒ පිරිමිත් කැමති සුදු ගෑනුන්ට විතරයි. මගේ කතාව ආන්ටිගේ කතාවට වැඩිය ලොකු වෙනසක් නැහැ. මාත් එහෙම තේරිලා ඉදිරි වෙච්ච එකෙක්. මගේ වයසේ කොල්ලෝ තමන්ගේ අත උඩින් කෙල්ලගේ අත තියාගෙන ඉන්නකොට මම මගේ අත උඩින් තියාගෙන හිටියේ පෝස්ටර් මිටිය. අයිතින් ඉල්ලලා තාප්පෝල අලවන જાති. TikTok එකෙන් මට ලැබුණේ මං හීන දැකපු මගේ ලස්සන රූපේ. මං ඒකට ඇබ්බැහි වුණා. ඔයා තමයි රැවටිලා හරි මන් නොදන්න ගොඩාක් දේවල් මට කියලා දුන්නේ. ඒකට ගොඩාක් පිං. දැන් මට ජීවත් වෙන්න අදහසක් තියෙනවා. එක පිරිමියෙක් වෙනුවෙන් ජීවත් වෙනවට වඩා මිනිස්සුන්ගේ අයිතීන් වෙනුවෙන් සටන් කරන්න මට දැන් ගටක් තියෙනවා. මන් දේශපාලනයේ දැක්කේ හරි පටු කෝණකින් කියලා මට තේරෙනවා හම්බුණාට පස්සේ. ඒකටත් ගොඩක් පිං. ඔයා කැත නැහැ. ඔයා හරිම ලස්සනයි ආන්ටි. ඔයත් එහෙමයි පුතා. ඔයත් ගොඩාක් ලස්සනයි. මිනිස්සුන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, තොරතුරු දැන ගැනීමේ අයිතිය, ගෑනුන්ට වැටබදින කසිකබල් මතවාදවලට විරුද්ධව නැගී සිටින්න පුළුවන්කම තියෙද්දි හොරාට නිදාගෙන ඉන්න ගොඩාක් පිරිමින්ට වැඩිය ඔයා ලස්සනයි පුතේ. ඔයා නිසා මට දැන් අරමුණක් තියෙනවා.
ඒකට තැන්ක් යූ. මොකද්ද ඔයාගේ අරමුණ ආන්ටි? අපි හැමෝගෙම අයිතීන් වෙනුවෙන් පෙනී සිටින එක. මගෙත් දැන් ඔයා මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? පාට කණ්ණාඩි නැතිව සෝෂල් මීඩියා බ්‍රෑන්ඩ් කරන්න දඟලන අයට විරුද්ධව සටන් කරන්න යයි ආන්ටි මං හිතන්නේ. තනියම නෑ. අම්මා කෙනෙක් වගේ ආන්ටි කෙනෙක් එක්ක. අපි දෙන්නට විතරක් කරන්න පුළුවන් වෙයි කියලා හිතනවද? අපිට තියෙන පටන් ගන්න. ඒක තමයි අමාරුම වැඩේ. හැබැයි අපි පටන් ගත්තොත් උලගත් අපිට රැල්ල අරන් දෙනවා. අපිට තියන්න පුළුවන් වේද? අපිට තියෙන තරඟයක් නෙවෙයි ආන්ටි. ජීවත් වෙන මිනිස්සු විදියට අපිට අයිති දෙයක් රැක ගන්න. ජීවත් වෙන මිනිස්සුන්ට එක දිගට නිදා ගන්න බෑ ආන්ටි. කොයි වෙලාවක හරි ඇහැරෙන්න.